ලක්ෂ 2කට ආසන්න මුදලක් ලංකාවේ ගානෙන් මෙයා හොයනවා. අපි මේක හදලා බලමු. එයා ඔඩර්ස් 150ක් කරලා තිබ්බා. ඒතර ඔඩර් එක ඩොලර් 5 ගානේ මිනිමම් දාලා අපි බලමු. ඩොලර් 150ක් කියන්නේ ඩොලර් 750ක් එයා හොයලා තියෙනවා මේ කැටගරි එකෙන්. අපි බලමු මේක කන්වර්ට් කරලා කොච්චරක් වෙනවද කියලා ඩොලර් වලින් බලද්දී 2,22,000 ගාණක් එනවා. ඉතින් බලන්න මේ ඩොලර් 5 එක ඕඩර් එකක්. ඉතින් එයා ඕඩර්ස් කොච්චර කරලා තියෙනවද කියලා. ඉතින් හරිම ලේසි අපිට හරිම පහසුයි මේ වගේ ඉන්කම් එකක් ලබා ගන්න. ඉතින් කොහොමද හැමෝටම අද අලුත් වීඩියෝ එකක් ගෙනල්ලා තියෙන්නේ ඔයාලට. අද කියලා දෙන්න යන්නේ අපි කොහොමද අපේ වොයිස් එක සේල් කරලා ඉන්කම් එකක් ගන්න කියලා. ඉතින් වොයිස් ඕවර් කියලා ෆයිවර් එකට ගිහිල්ලා සර්ච් කරන්න. මේක කරන්න ඔයාගේ වොයිස් එක ප්‍රොෆෙෂනල් ලෙවල් එකේ තියෙන්න ඕනේ නෑ. ඔයාට බේසික් වොයිස් එකක් තිබ්බනම් අපිට පුළුවන් Audacity කියන සොෆ්ට්වෙයාර් එක පාවිච්චි කරලා අපේ වොයිස් එක ප්‍රොෆෙෂනල් විදිහට හැදලා මේ විදිහට සේල් කරලා ආදායමක් ලබා ගන්න. ඉතින් අපි බලමු දැන් ලංකාවේ ගිග්ස් තමයි මම මේ බලන්නේ. මෙතන ෆිල්ටර් එක මම ශ්‍රී ලංකාව කියලා සිලෙක්ට් කරා. වොයිස් ඕවර් කියලා ෆයිවර් එකේ සර්ච් කරලා ඔයාලට පුළුවන් ෆිල්ටර්ස් වලින් බෙස්ට් සේලර්ස්ලා මෙතන සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ මෙතන බෙස්ට්ම සේල් එකක් තියෙන කරලා තියෙන සෙලර්ස්ලා අපි බලා ගන්න පුළුවන් අපිට. ඊට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් ලංකාවේ කට්ටියගේ ගිග්ස් තමයි මේ බලා ගන්න හම්බෙන්නේ. මේගොල්ලෝ කරලා තියෙන ඕඩර්ස් බලන්න ඕඩර් 150, ඕඩර් 27 ඔහොම තියෙනවා. ඕඩර් 72, ඕඩර් 10. ඉතින් ඩොලර් පහෙන් තමයි මේවා පටන් ගන්නෙ. ඉතින් මේවා කරන්න ඔයාගේ වොයිස් එක ප්‍රොෆෙෂනල් ලෙවල් එකේ තියෙන්න ඕනේ නෑ. ඔයාට සාමාන්‍ය ඔයාගේ නිකන් වොයිස් එක ඔය කොච්චර අඩු වොයිස් එකක් තිබ්බත් ඔයාට පුළුවන් මේකේ සේල් එකක් කරන්න. ඔයාට ඕඩර් ගන්න පුළුවන්. ඉතින් Audacity වගේ සොෆ්ට්වෙයාර්ස් අපිට පාවිච්චි කරලා පොඩ්ඩක් ඔයාගේ වොයිස් එක අපිට පුළුවන් නම් හදාගන්න. ඔයාට ගේමක් ගහන්න පුළුවන්. ඉතින් Audacity software එකක් විදියට තියෙනවා. ඔයාට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් Audacity tutorials තියෙනවා YouTube එකේ ඕන තරම්. ඔයාට පුළුවන් Audacity tutorials බලන්න YouTube එකට ගිහිල්ලා. Audacity video හොයාගන්න ගියොත් මං අවසානයේ පෙන්නන්නම්. ඉතින් ඔයාට තියෙන්නේ 5 එකේ ගිග් එකක් දාන්න. 5 එකේ ගිග්ස් දාන වීඩියෝ ඕන තරම් YouTube එකේ තියෙනවා. ඒ වීඩියෝස් බලන්න, බලලා දාන්න. මේගොල්ලෝගේ ගිග්ස් උත් ඔයා ගිහිල්ලා බලන්න ඇතුළට ඕපන් කරලා මොනවද දාලා තියෙන ඩිස්ක්‍රිප්ෂන් බලන්න, ටයිටල් බලන්න. ඉතින් 5 එකේ වගේ ගැන මෙතන බේසික් කියලා දෙන්න ඕනේ නෑ. ඕන තරම් YouTube එකේ වීඩියෝස් තියෙනවා. මම කියලා දෙන්න ගියොත් වීඩියෝ එක පැයක් විතර දික් වෙයි. ඉතින් මම බේසික් පෙන්නන්නේ මේගොල්ලෝගේ ඉන්කම්. අපි බලමු තව ඉන්නවා ඩොලර් ඔඩර්ස් 158ක් විතර කරපු කෙනෙකුත් ඉන්නවා මේකේ. ඉතින් එයාත් ලක්ෂ දෙකයි තිහක් විතර ආසන්න ගාණක් හොයනවා. ඉතින් වොයිස් ඕවර් මේ තියෙන පිටරට එකක්. මේක ලංකාවේ එකක් නෙවෙයි මේ ගිග් එක. ඉතින් ලොකු ගිග්ස් ප්‍රමාණයක් නෑ. මේකට ගිග්ස් 2000ක් වගේ තමා මට මතක හැටියට තියෙන වොයිස් ඕවර් කරන ලංකාවේ 300යි ඉන්නේ. ඉතින් ඔයාලට හරිම ලේසියෙන් ඕඩර් එකක් ගන්න පුළුවන්. ගොඩාක් අමාරු නෙමෙයි ලංකාවේ එක්කෙනෙක්. අපි බලමු මෙයා දාලා තියෙන ඩිස්ක්‍රිප්ෂන් මොන ටැග්ස් මෙයා වචන 500ක්. ඔව්. ඊට පස්සේ ඩොලර් 10ක් ගන්න එතනින් එහාට. ඉතින් මේ ඩොලර් 10 15. ඉතින් ඩොලර් පහේම ඕඩර්ස් නෙවෙයි සාමාන්‍ය වචන 500ක් කියන්නේ මං හිතන්නේ විනාඩි දෙකක්වත් නෑ. වොයිස් ඕවර් එකක් වචන 500ක්. ඉතින් අනිවාර්යෙන්ම ඔයාලා ඩොලර් 10න් වගේ ඕඩර්ස් ගන්න පුළුවන්. මාසෙට ඕඩර්ස් 10ක් 15ක් ගන්න පුළුවන්. ඩොලර් 150ක් 200ක් රුපියල් 35000ක් 40000ක් හොයනවා කියන එක ඊසි. ඉතින් try එකක් දෙන්න මේක ගොඩක්ම කම්පිටිෂන් එක අඩු කැටගරි එකක්. මේ ගිග් කැටගරි එක මේ 5 එකේ තියෙන වොයිස් ඕවර් කවුරුත් කරන්නේ නැති දෙයක්. හැමෝම බයයි මේක කරන්න. අපි වොයිස් අවුල්, අපි ප්‍රොෆෙෂනල් වොයිස් කරන අය නෙවෙයි. එහෙම හිතන්න එපා. එහෙම කිසිම ප්‍රොෆෙෂනල් වොයිස් එකක් ඕනේ නෑ. මේක කරන ලංකාවේ ගිග්ස් බලන්න, ඒගොල්ලෝගේ සාම්පල් බලන්න, ගිහිල්ලා ප්ලේ කරලා හරිම බේසික් වොයිස් එකක් තියෙන. ඉතින් Audacity වගේ සොෆ්ට්වෙයාර් පාවිච්චි කරලා ඔයාලට පුළුවන් වොයිස් එක චේන්ජ් කරන්න. ඉතින් YouTube එකට ගිහලා සර්ච් කරන්න Audacity Sinhala tutorial. ඕන තරම් Audacity download කරන විදිය, එතකොට Audacity පාවිච්චි කරන විදිය ගැන ඕන තරම් වීඩියෝස් YouTube එකේ ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් පොඩි වෙලාවක් වැය කරලා ඒ වීඩියෝස් බලන්න, Audacity download කරගන්න, Audacity වලින් එඩිට් කරන විදිය බලන්න. පොඩි පොඩි වීඩියෝස් තියෙන්නේ මේවා. ගිහිල්ලා බලන්න. බලලා Audacity ගැන ඉගෙන ගන්න. තව software එකක් තියෙනවා Audacity විතරක්ම නෙවෙයි. ඉතින් ඔයාට අපි හිතමු මේක ඔඩර් එකක් ආවම ඔයාට වොයිස් ක්ලිප් එකක් දෙන්න පුළුවන්. ඒක අපිට බලාගෙන කියන්න තමයි තියෙන්නේ. ඉතින් අපේ channel එක subscribe කරන්න, අපේ Telegram group එකක් තියෙනවා, ඒකට join වෙන්න updates ඉක්මනටම දෙනවා Telegram එකේ. Channel එක subscribe කරන්න, ළඟදී වීඩියෝස් දාන්න පටන් ගත්තා. දිගටම වීඩියෝස් දාගෙන යනවා. Subscribe කරලා set වෙන්න. Telegram group එකේ link එකක් තියෙනවා යට description එකේ, අනිවාර්යෙන් join වෙන්න, ඉක්මනින්ම updates අරන් එන්න.